ඔබ සැමට යහපතක්ම වේවා. ක්‍රිස්තු වර්ෂ 2013ක් වූ සැප්තැම්බර් මස 30 වන සඳුදා දින සිට ක්‍රිස්තු වර්ෂ 2013ක් වූ ඔක්තෝබර් මස 7 වන සඳුදා දින දක්වා ලග්න පලාඵල. වෘශ්චික ලග්නයෙන් උපන් ඔබේ සියලුම ලැබීම් පෙනෙන 11 වැන්නේ ඔබේ දසවැන්න අධිපති රවි කෝටියක් දෝෂ භංග කරන ප්‍රබල ග්‍රහ යෙදුමක් ගෙන දෙමින් ඉන්නවා. මේ අනුව ඔබට ප්‍රබල රැකියා යෝගයක් යෙදී තිබෙනවා. ඔබට ප්‍රබල ධන යෝගයක් යෙදී තිබෙනවා. මේ ධන යෝගයට අනුව මේ සතියේ ඔබේ ආර්ථික බලාපොරොත්තු වන ආකාරයෙන් ඉටු වෙනවා. ඒ වගේම උසස් මිතුරන්ගෙන් ඔබට උදව් ලැබෙනවා. ඔබේ පියාගෙන් ඔබේ මව්ගෙන් ඔබ යම්කිසි උදව්වක් මේ දිනවල බලාපොරොත්තු වූවා නම් මේ සතියේ එම උදව් ඔබට ලැබෙනවා. ඔබේ වැය පාර්ශ්වය සීමා වෙනවා. ආගමික කටයුතු සඳහා ඔබට ඈත ගමන් යෑමට සිදු වෙනවා. ඔබේ ශාරීරික සුවය ගැනත් ඔබ වඩා සැලකිලිමත් වන්න. ඒ මොකද කේතු ග්‍රහයා අසනීපම ගෙන දෙන කේතු ග්‍රහයා ඔබේ රෝග ස්ථානයේ ගත කිරීම අනුව අසනීප තත්ත්වයෙන් පසුවන වෘශ්චික ලග්න හිමියන් බොහෝ සෙයින් සැලකිලිමත් වන්න. අනිකුත් අයත් බොහෝ සෙයින් සැලකිලිමත් වන්න. බෝ වෙන රෝග ගෙන දෙන්න ඉඩකඩ තිබෙනවා. බෝ වෙන රෝග ඇති වෙන්න ඉඩකඩ තිබෙනවා. ඔබට සුබදායක දිනය වන්නේ අඟහරුවාදා දිනය. ඔබට අසුබදායක දිනය වන්නේ සඳුදා දිනය. ඔබට සුබදායක අංකය වන්නේ මේ සතියට.